පුනර්භව පර්යේෂණවලදී සිහින පිළිබඳවද වැදගත් තොරතුරු අනාවරණය වේ. පෙර භවයේ හෙළි කළ දරුවන්ගේ උපත සිදුවීමට ප්‍රථම ඇතැම් විට දරුවන්ගේ මව්වරුන් දුටු සිහින සංඥා සිහින ලෙස පර්යේෂණ අතරට එක් වී තිබේ. දේශීය මෙන්ම විදේශීය පුනර්භව සාධක අතර එවැනි සිදුවීම් රැසක් ඇත. ඇතැම් විට පවුලේ වෙනත් ඥාතියෙකු හෝ මිතුරන් විසින් ද දුටු සිහින අනුව මියගිය අය පිළිබඳව අනාවරණය කළ දරුවෝ සිටිති. මහාචාර්ය ඉයන් ස්ටීවන්සන් විසින් සිදු කළ පර්යේෂණයකදී තුර්කියේ දරුවෙකුගෙන් හෙළි වූ පුනර්භව සාධකයක් ප්‍රබල සාක්ෂියක් බවට පත්ව ඇත. එම දරුවා උපත ලැබුවේ කනේ කොටසක් අඩු වී අංග විකල අයුරිනි. සෙමී නම් එම දරුවා උපත ලැබුවේ 1958 මැයි මාසයේදීය. ඔහුගේ උපත සිදුවීමට දිනකට පෙර දුටු සිහිනයක් මවගෙන් අනාවරණය විය. ඇය නිවසේ සිටියේදී රුධිරය ගලමින් පුද්ගලයෙකු පැමිණියේය. ඔහුගේ මුහුණ මුළුමනින්ම රුධිරයෙන් වැසී තිබිණි. සිදුවූයේ කුමක්දැයි පැමිණි පුද්ගලයාගෙන් ඇය විමසුවාය. ඔහුගේ කනට වෙඩි තැබූ බව ඔහු පිළිතුරු දෙමින් පැවසීය. අනතුරුව ඇයගේ කුසෙන් උපත ලද දරුවාගේ කනේ උපතින්ම ආබාධිත තත්ත්වයක් දක්නට ලැබිණි. කනේ කොටසක් අඩු වී තිබිණි. එය දුටු විගස මවට ඇය දුටු සිහිනයක්ද සිහිපත් විය. එහෙත් තමා දුටු පුද්ගලයා ඇයගේ කුස තුළින් උපත ලබා ඇතැයි ඇය නොසිතුවාය. එම දරුවා බහතෝරණ වියට පත්විය. වයස අවුරුදු 2දී ඔහු පෙර භවයේ හෙළි කළේය. ගොවිතැන් ජීවිකාව කරගෙන සිටි බවත් දිනක් වැඩ කරමින් සිට විවේක ගැනීම සඳහා බිම වැතිරී සිටියේදී පුද්ගලයෙකු තැබූ වෙඩි උණ්ඩයක් කනට වැදී මරණයට පත් වූ බවත් පැවසීය. පෙර භවයේදී බිරිඳගේ සහ දරුවන්ගේ නම්ද නිවැරදිව හෙළි කළ ඔහු තමාට වෙඩි තැබූ පුද්ගලයා පිළිබඳවද හෙළි කළේය. මේ පිළිබඳව මහාචාර්ය ස්ටීවන්සන් විසින් සිදු කළ පර්යේෂණය ඔහුගේ පර්යේෂණ ග්‍රන්ථයකටද ඇතුළත් කර ඇත. එහි මව දුටු සිහිනය සඳහන් කර ඇත. මෙම වෙඩි තැබීම නිසා මියගිය පුද්ගලයා පිළිබඳව සිදු කළ පර්යේෂණයේදී ඔහු පවසා ඇත්තේ දඩයමේ යන බවත් එම ගොවිබිමේදී හාවෙකුවැයි සිතා වෙඩි තැබීම සිදු කළ බවත්ය. මේ හා සමානම සිහිනයක් මගින් දුටු අයුරින් මියගිය පුද්ගලයෙකුගේ ජීවන තොරතුරු හෙළි කළ දරුවෙක් බුරුමේදී උපත ලැබීය. එම මවට දරුවා පිළිසිඳ ගැනීමට ප්‍රථම මියගේ ඥාති සොහොයුරෙකු පැමිණ ඇය ළඟ උපදින්නට හැකිදැයි විමසූ බව මව අනාවරණය කළාය. අනතුරුව ඇයගේ කුස තුළින් උපත් ලැබූ දරුවාගේ සිරුරේ හිස අතක සහ පාදයක උපන් ලප පිහිටා තිබිණි. බහතෝරණ වියට පත්වීමෙන් පසු එම දරුවා විසින් ඔහුගේ සිරුරේ පිහිටා තිබූ උපන් ලප පෙන්වමින් එම ස්ථාන පෙර භවයේදී සිදු වූ තුවාල කැලැල් ලෙස අනාවරණය කළේය. පෙර භවයේදී දෑත් පිටුපසට කර බැඳ ගල් පහරකින් හිසට එල්ල කළ බවත් පසුව පපුවට වෙඩි තැබූ බවත් පැවසීය. පෙර භවයේදී බිරිඳ සහ දරුවන් දෙදෙනෙකුගේ පියෙකු ලෙස සිටි බවත් පැවසීය. එම දරුවා අනාවරණය කළ පෙර භවයේ පුද්ගලයා 1954 වසරේදී මරණයට පත් වී ඇති අතර ඔහු උපත ලබා ඇත්තේ 1957 වසරේදීය. සිහින මගින් සංඥා ලබා දී උපත ලද පෙර භවයේ හෙළි කළ දරුවන් කිහිප දෙනෙක් ශ්‍රී ලංකාවේ පුනර්භව පර්යේෂණ අතරට ඇතුළත් වී සිටී. එක් දරුවෙකු උපත ලැබීමට ප්‍රථම මව දුටු සිහිනයක් සහ තවත් දරුවෙකු මියගිය දරුවෙකුගේ සොහොයුරෙකු දුටු සිහිනයක්ද සැබෑ කරමින් උපත සිදු වී තිබේ. සොහොයුරා දුටු සිහිනයක් සැබෑ කරමින් උපන් දරුවා අජිත් යනුවෙන් නම් ලබා තිබිණි. ඔහු අනාවරණය කළේ ලිඳක වැටී මරණයට පත් වූ ජානක නම් දරුවෙකුගේ තොරතුරු විය. 1996 වසරේදී උපත ලද ඔහු මරණයට පත්වන විට 8 වන වියේ පසුවිය. දැකකාරූ ජානක ක්‍රීඩාවට තදින්ම කාලය ගත කරන්නට විය. පාසල අවසන් වී පැමිණි වෙලේ සිටම දුවපෙන ඇවිදිමින් වත්තේ සෙල්ලම් කිරීම ඔහුගේ සිරිත විය. ක්‍රීඩා කිරීමෙන් පසුව ස්නානය කරන ලෙස මව ඔහුට නිතර ආවාද කරන්නීය. කිහිප විටක්ම මව කියන තුරු නෑමට නොයෑමද ඔහුගේ සිරිතය. දිනක් සවස් වෙනතුරු ක්‍රීඩා කරමින් සිටි ජානකට ස්නානය කරගෙන පැමිණෙන ලෙස මව කීවාය. කිහිප විටක්ම මව කියන තුරුත් නෑමට නොයෑම නිසා මව කෝටුවක් අතට ගත්තාය. මව පහර දෙනු ඇතැයි සිතූ ඔහු ලිද වෙත දුව ගියාය. නිවෙසේ සිට ලිද වෙත ගමන් මාර්ගයේ පල්ලමක් සහිතව පිහිටා තිබිණි. ඔහු දුව ගිය වේගය පාලනය කරගත නොහැකිව ලිදට වැටිණි. තම දරුවා ස්නානය කරගෙන පැමිණෙන තුරු මව බලා සිටියාය. ඒත් ඔහු නොපෙමිණියේය. ප්‍රමාදයේ සොයා බලා ගිය ඔවුන්ට දැකගත හැකි වූයේ එම දරුවා ලිදේ වැටී සිටි අයුරුය. සිරුරු ගොඩ ගන්නා විටත් ඔහු මරණයට පත් වී තිබිණි.
අකල් මරණයට පත් වූ එම දරුවා මිය ගොස් සසරක් පමණ ගත විය. දිනක් මියගිය දරුවාගේ සොහොයුරා සිහිනයක් දුටුවේය. ඔවුන් ඒ විට පදිංචිව සිටියේ දුම්රිය මාර්ගයකට ආසන්න නිවසකය. සොහොයුරා දුටු සිහිනය වූයේ තම මල්ලි දුම්රිය මාර්ගයේ අතර විදුලි පහන් කණුවක් අසල සිටින අයුරුය. තම මල්ලි සිහිනෙන් දුටු ස්ථානය ඔහු මවටද පැවසීය. කාලය ගෙවී ගියේය. 1975 වසරේදී සොහොයුරා සිහිනෙන් දුටු ස්ථානයේ පිහිටි නිවසේදී උපත ලද අජිත් නම් දරුවෙක් මියගේ ජානක බව අනාවරණය කළේය. පෙර භවයේදී මරණයට පත් වූ අයුරු ඉතා හොඳ මතකයෙන් හෙළි කළ එම දරුවා පෙර භව නිවසට ගොස් පෙර භව ඥාතීන් කිහිප දෙනෙක්වද නිවැරදිව හඳුනාගත්තේය. එම දරුවා කුඩා කල සිට තිබූ හැසිරීම් රටාවක්ද පෙර භවයේ ප්‍රබල සාක්කියක් බවට පත්විය. එනම් මෙම දරුවා ඉතා කුඩා කල සිට නිදා ගැනීමට පුරුදුව හිටියේ සිරුර යටකුරුව ගොළු වී සිටි අයුරිනි. ඒ පිළිබඳව සිදු කළ විමර්ශනයේදී හෙළි වූයේ පෙර භවයේදී ඔහුගේ මල සිරුර ලිදෙන් ගොඩ ගන්නා විට දක්නට ලැබුණේ ඔහු නිදා ගන්නා අයුරින් සිරුර තිබූ ලෙසට වීමය. මෙම දරුවාගේ පුනර්භව පිළිබඳ පර්යේෂණයක් පැවැත්වීමට පැමිණි මහාචාර්ය ස්ටීවන්සන් ඔහුගේ පර්යේෂණ ග්‍රන්ථයටද එය ඇතුළත් කර තිබේ. මෙම දරුවාගේ ක්‍රියාවලිය පෙර භවයේ සනාථ කළ ප්‍රබල සාක්කියක් ලෙස පර්යේෂණ අතරට එක් වී තිබේ. මව සිහිනයක් දැකීමෙන් පසු උපන් තවත් දරුවෙකු මගින් පෙර භවයේ සනාථ වූ පුනර්භව සාධකයක් හෙළි වූයේ ගිනිගත් හේන ප්‍රදේශයෙනි. ඒ වන විට තරුණ යුවලක් වූ එම දරුවාගේ මාපියන් පදිංචිව සිටි ප්‍රදේශයට නුදුරුව තරුණයෙකු සර්පයෙකු දෂ්ට කිරීම නිසා මරණයට පත්විය. මියගිය තරුණයා එම දරුවාගේ මිතුරෙකුව සිටියේය. මියගිය තරුණයාගේ අවමංගල උත්සවයට තරුණ සැමියා සිය බිරිඳ සමග සහභාගී විය. මල නිවසට ගොස් පැමිණීමෙන් පසු දිනක් බිරිඳ සිහිනයක් දුටුවාය. නිවසට පැමිණි අයෙක් නිවසේ නතර වීමට හැකිදැයි විමසුවේය. එයට පිළිතුරු දුන් පැමිණි පුද්ගලයා ඔහුගේ නම පැවසුවේය. බියපත්ව අවදි වූ බිරිඳ තම අදුටු සිහිනය සැමියාට හෙළි කළේය. මියගිය තම මිතුරාගේ නම බිරිඳ ප්‍රකාශ කිරීම සැමියාට ගැටලුවක් වී තිබිණි. කාලය ගෙවී ගියේය. හරියට මසක් ගත විය. බිරිඳ දරුවෙකු පිළිසිඳ ගැනීමක් සිදුවිය. 1976 දෙසැම්බර් මාසයේදී ඇය දරුවෙකු බිහි කළාය. එම දරුවා බහතෝරණුවයට පත් වී පෙර භවය අනාවරණය කළේය. පෙර භවයේදී සර්පයෙකු දෂ්ට කළ බවත් දෂ්ට කළ පාදයේ දල පහර වැදී තිබූ ස්ථානය පෙන්වා දුන්නේය. තමා මහා මාර්ගයේ ඇවිද යමින් සිටියේදී සර්ප දර්ශනයකට ගොදුරු වූ බව හෙළි කළේය. අනතුරුව එම දරුවාට පෙර භවයේ නිවසට යාමටත් පෙර භව ඥාතීන් හඳුනා ගැනීමටත් හැකි විය. මවදුටු සිහිනයකින් පසු සිහිනය සැබෑ කරමින් සිදු පුනර්භව සාධකයක් ලෙස එම දරුවාගේ කතා පුවතද පර්යේෂණ වාර්තාවලට ඇතුළත් කර තිබේ.